ඉතින් හැමෝටම ආයිබෝවන් අදත් පිළිගන්න SLDEEM YouTube channel එකට. අද කතා කරන්නේ මේ bowling bands indicator එක සහ මෙතන තියෙනවා තව fractal කියන indicator එකක්. එනේ indicator දෙක ගැන තමයි අද කතා කරන්නේ. අපි බලමු මේ indicator දෙක use කරලා කොහොමද trade එකට එන්න වෙලා profit කරන්න කියලා. ඊට කලින් මතක් කරන්න තියෙන තාමත් අපි subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. SLDEEM videos බලන්න indicators එක කොහොමද මම වැඩ කරලා තියෙන්නේ කියලා. මම මේ indicators ටික සේරම ගැන කතා කරා. අන්තිමට ඉතුරු වෙලා තියෙන මෙන්න මේ දෙක. ඒ දෙක ගැන තමයි අද කතා කරන්නේ. හරි අපි බලමු කොහොමද මේ දෙක දාන්නේ සහ මේ දෙකත් එක්ක වැඩ කරන්නේ කියලා. හරි ඔයාලා යන්න ඉන්ඩිකේටර් වලට ගිහිල්ලා මෙතන bowling bands factors කියන දෙක මම දාලා තියෙනවා. ඒ දෙක මම අයින් කරනවා මේ විදිහට. ආයෙත් මෙතෙන්ට යනවා. මෙතෙන්ට ගිහිල්ලා මම bowling bands කියන එක මේ විදිහට ක්ලික් කරලා මෙතන apply කරනවා. ඒ වගේම අනිත් ඉන්ඩිකේටර් එක තමයි fractal එක. ඒ විදිහටත් මේ විදිහට apply කරනවා. එතකොට ඔයාලට බලන්න fractal එකේ වෙන විදිහට signal දෙනවා. bowling bands එක වෙන මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. මෙන්න මේ දෙකත් එක්ක මෙන්න මෙහෙමයි වැඩ කරන්නේ. අපිට මේ fractal එකෙන් signal දෙනවා උඩට පල්ලෙහාට යන්න කියලා. ඒ වගේම bowling bands එකෙන් අපිට red දාද්දි මෙතන උඩ ටච් වුණොත් උඩට යනවා කියන එක අයිඩියා එකක් දෙනවා. ඒ වගේම මෙතන යට ටච් වුණොත් යටට යනවා කියන එක තමයි එතනදී අපිට පෙන්වන්නේ. ඒ වගේම මෙතන රේඛාවට පහළින් නම් ඩවුන් වලට යන්න තියෙන අවස්ථාව වැඩි කියන එක එතනින් අදහසක් ගන්න පුළුවන්. හරි අපි ට්‍රේඩ් එකට එන්න ඕනේ. ඒ වගේම මෙතන මේ ලඟ වෙන තැන් වලදී ඔයාලා ට්‍රේඩ් වලට එන්න එපා. හරි. දැන් අපි බලමු ට්‍රේඩ් එකට එන්න වෙලා කොහොමද මේකෙන් ප්‍රොෆිට් කරන්න කියලා. මෙතන ඉහළට සිග්නල් දුන්නාට මෙන්න මේ කැල් දෙක දෙපැත්තට ඈත් වෙනවා. ඒ වගේම ඈත් වෙන නිසා අපිට මේකෙන් අයිඩියා එකක් ගන්න බෑ ඉහළට යනවා කියලා. මේකෙන් පහළ තියෙන හින්දා මේක ඩවුන් එකට යනවා කියන එක තමයි ඒකේ අදහස කියලා කියන්නේ. හරි අපි බලමු හරි ට්‍රේඩ් එකට එන්න වෙමු. හරි ටික ටික ඈත් වෙනවා. ඒ වගේම මේක පහළට යන්න try කරනවා. ඒක නිසා මම මෙතනදී ඩවුන් එක ට්‍රේඩ් එකකට එන්න වෙන්න තමයි try කරන්නේ. අපි බලමු තාම ටිකක් බලලා ඩවුන් එකට දාමු. මේක රීටෙස්ට් කරනවා ටිකක් උඩට. වෙන මෙහෙම. හරි. අපල බලා ගන්න බල රීටෙස්ට් කරනවා. හරි දැන් මම ට්‍රේඩ් එකට එන්න වුණා. ට්‍රේඩ් එකට එන්න වෙන්න හේතුව තමයි මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ටික ටික මේ පල්ලෙහායින් තියෙන මේ රේඛාව ඈත් වෙලා තියෙන ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඒ වගේම මෙතන පහළට රතු පාට සිග්නල් එකකුත් දීලා තියෙනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් අපේ රේඛාවෙන් පහළට ඇවිල්ලා තියෙන්නේ. හරි ඒක අනිවාර්යෙන් ප්‍රොෆිට්. ඔන්න ඔය විදිහට තමයි මේ ලයින් දෙක යූස් කරන්නේ. ඔයාලා වෙන මේ ෆ්‍රැක්ටල් එක දිහා වැඩිය බලන්න එපා. අනිවාර්යෙන් මේ bowling bands එක දිහා විතරක් බලන්නත් එපා. ටිකක් අරගෙනත් පොඩි අයිඩියා ගන්න. වෙන මේ ලයින් එකෙන් ඔයාලට අයිඩියා ගන්න පුළුවන්. මේ ලයින් එක ටච් කරපු ගමන් වෙනසක් වෙනවා. ටච් කරපු ගමන් බලන්න එපා. චුට්ටක් කියලා බලන්න හිටපුවාම මේකෙන් අයිඩියා ගන්න පුළුවන්. ඩවුන් ද පල්ලෙහාද අප්ද කියලා. ඒ වගේම මේකේ දෙපැත්ත ටච් වෙන ප්‍රමාණය සහ ඒ ටච් වෙන්න යන්න try කරන එක පොඩ්ඩක් බලන්න. ඊට පස්සේ ඔයාලා මම ඒ පෙන්න විදිහට ට්‍රේඩ් වලට එන්න වෙන්නේ bowling bands එක විතරක් use කරනවා නම්. එන්න ඒ විදිහට තමයි bowling bands එක use කරන්නේ. ඔයාලා try කරලා බලන්න bowling bands එක කොහොමද වැඩ කරන්නේ කියලා. ගොඩක් හොඳ ඉන්ඩිකේටර් එකක් මේ bowling bands එක. try කරලා බලන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. දැන් මම මේ තියෙන ඉන්ඩිකේටර්ස් ටික සේරම කතා කරා. ඒක නිසා ඒ හැම එකක් ගැනම ඊළඟට මම එක වීඩියෝ එකක් කරගෙන යනවා. ගොඩක් ඒ කියන්නේ ටිකක් එකවර දාලා කොහොමද ට්‍රේඩ් කරන්න කියලා. වීඩියෝස් ටික හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අනිත් කට්ටියටත් දැනගන්න. මොකද ගොඩක් හොඳ ඉන්ඩිකේටර්ස් ටිකක් මේ ඉන්ඩිකේටර් ටික ඒ ටික ගැන මම ඔයාලත් එක්ක කතා කරා. වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අනිවාර්යෙන්. අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න අපේ channel එක. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. හැමෝටම ආයිබෝවන්.